සුබ දවසක් ඔයාලා හැමෝටම වැලියබල් LK channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔයාලට මම අද ගෙනල්ලා තියෙනවා method එකක් ඉන්ටර්නෙට් එක හරහා ඔයාලට ලේසියෙන්ම කිසිම දැනුමක් නැතුව ඔයාගේ mobile phone එකෙන් උනත් දවසකට $65ක් වගේ ලොකු මුදලක් ඔයාලට හොයාගන්න පුළුවන් හරියටම හරි real method එකක් ඔයාලට මම අද ගෙනල්ලා තියෙනවා. ඉතින් මේක කොහොමද A to Z කරගන්න කියලා ඔයගොල්ලෝ වීඩියෝ එක බලන්න skip කරන්න නැතුව ඔයාලට අනිවාර්යයෙන්ම ජොබ් එකක් කරන ගමන් වුණත් මේ මෙතඩ් එක ගොඩක් වැදගත් වෙවි ඔයාලට අමතර ආදායමකට යන්න. ඉතින් ඒ හින්දා වීඩියෝ එක skip නොකර බලන්න. මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඕනම දෙයක මේ channel එකෙන් මම ඔයාලට කියලා දෙන ප්‍රශ්නයක් තියෙනවා නම් අපේ පල්ලෙහා Telegram group එක තියෙනවා. අනිවාර්යයෙන් මේකට join වෙන්න. ඒකට 2000කට වැඩි පිරිසක් ඉන්න මේක ඇතුලේ. ඉතින් ඒකට අනිවාර්යයෙන්ම join වෙන්න. channel එකට අලුත් කෙනෙක් නම් videos හොඳ නම් channel එකේ ඔයාලට ගන්න දෙයක් තියෙනවා නම් channel එක subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. bell icon එක all දාගෙන ඊළඟ වීඩියෝ එකත් ඔයා ගාවට ගන්න ගන්න. ඉතින් වැඩි කතා බහ නැතුව අද යමු. ඔයාට දවසකට $65ක් හොයන්න පුළුවන් method එකක් ඉන්ටර්නෙට් එක අන්තර්ජාලය හරහා මම ඔයාට අද කියලා දෙනවා. අපි යමු මේක ඔයාද කොහොමද කරගන්නේ A to Z දැනගන්න. වීඩියෝ එක skip නොකර බලන්න. හරි ඉතින් අපි ඔයා මේ සයිට් එකට එන්න පුළුවන් link එක මම පල්ලෙහා description එකේ දාලා තිනවා. එහෙම නැත්නම් ඔයාට පුළුවන් මෙන්න මේ විදියට Bluehost කියලා ටයිප් කරලා මෙන්න මේ විදියට ඔයාට මේ සයිට් එකට එන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් මෙහෙම Bluehost කියලා වගේ හොවට පස්සේ මෙන්න මෙහෙම එනවා bluehost.com කියලා මේ උඩින් මේන සයිට් එක ඇතුළට ඔයා මේ විදියට එන්න. පල්ලෙහා description එකේ link එක තියෙනවා. ඔයාට ඕන නම් කෙලින් මේකිනුත් එන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ ඒක ඔයාගේ කැමැත්ත. හරි ඉතින් ඔයා ආවට පස්සේ ඔයාට තියෙන්නේ මෙන්න මේ විදිය window එකක්. හරි ඉතින් මේ විදිය window එකක් තමයි ඔයාට normally මේ සයිට් එකේ දැක ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම මේ සයිට් එක මොකක්ද කියන එක ගැන ඔයගොල්ලන්ට පොඩි හැඳින්වීමක් කරලා ඉන්න දන්නේ නැති කෙනෙක්ට. ඉතින් මේ Bluehost කියන සයිට් එක මේක hosting සපයන සයිට් එකක්. ඒ කියන්නේ hosting කියන්නේ ඔයා හිතන්න ඔයාට මොකක් හරි වෙබ්සයිට් එකක් හදාගන්න ඕනේ. ඔයාටම කියලා වෙබ්සයිට් එකක් හදාගන්න ඕනේ. ඔයා හිතන්න dropshipping වලට වෙන ඕනම දෙයකට ඔයාගේ වෙබ්සයිට් එකක් හදාගන්න ඕන නම් ඒ වෙබ්සයිට් එකකට අනිවාර්යම දෙයක් තමයි domain එක සහ hosting එක. ඉතින් මෙන්න මේ Bluehost කියන්නේ අන්න ඒ වගේ domain hosting සපයන වෙබ්සයිට් එකක් අන්තර්ජාලයේ තියෙන. ඒ කියන්නේ මේක හරහා අපිට දැන් ඔයා හිතන්න ඔයාට dropshipping කරන්න සයිට් එකක් හදන්න ඕන නම් වෙබ්සයිට් එකක් ඒකට ඔයා hosting එකක් ගන්න ඕනේ. ඒකට ඔයා domain එකක් ගන්න ඕනේ. අන්න ඒ hosting domain ඔයාට මෙන්න මේ Bluehost කියන සයිට් එක හරහා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් අපි අද කියලා දෙන්න යන්නේ මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ ඔයාට මේ hosting ගන්න මේක use කරන්න නෙමෙයි මේකට සල්ලි දීලා අපි මේකෙන් කොහොමද මුදලක් උපයන්නේ කියලා තමයි මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ. ඉතින් මේක ගොඩක් පිරිසක් කරන ගොඩක් ප්‍රසිද්ධ දෙයක්. Bluehost කියන්නේ ලොකු සමාගමක් වෙබ්සයිට් එකක් ලොකු සේව එකක් තියෙන. ඉතින් මේකෙන් කොහොමද අපි මුදල් උපයන්නේ කියලා තමයි අද මම ඔයාලට කියලා දෙන්නේ. ඉතින් ඔන්න මම ඔයාලට මේ සයිට් එක ගැන පොඩි හැඳින්වීමක් කරා. හරි. ඉතින් හරි මේ විදිහට තමයි මේ සයිට් එකේ ඉන්ටර්ෆේස් එක ඔයාලට තියෙන්නේ. ඉතින් මේ සයිට් එකට ආවහම වෙනදනම් අපි සයිට් එකට ආවහම මම කියන ඔයගොල්ලන්ට මෙතනින් login ගිහිල්ලා sign up ගිහිල්ලා ඔයාලට sign up වෙන්න කියලා sign in වෙන්න කියලා. ඉතින් එහෙම නෙවෙයි. අද මේකේ අපි කරන්නේ copy paste. ඒ කියන්නේ මම ඔයාලට අද කියලා දෙන්නේ copy paste කරලා කොහොමද මුදල් උපයන්නේ කියලා. ඉතින් copy paste කියන්නේ සනිකර අපිට කරන්න තියෙන affiliate marketing. ඒ කියන්නේ affiliate marketing තමයි මේ සයිට් එකෙත් මම අද ඔයගොල්ලන්ට හරියට කරගන්න ඕන විදිය කියලා දෙන්නේ. හරි. ඉතින් බලමු කොහොමද ඒක කරගන්නේ කියලා. මෙන්න මේ ඔයා මෙතනට ආවට පස්සේ ඔයා එන්න මෙන්න මේ affiliate කියන ටැබ් එකට. හරි මේ affiliate කියන ටැබ් එකට ආවට පස්සේ මේ විදිහේ window එකක් තමයි ඔයාට පේන්නේ. normal easy ලස්සන window එකක් තමයි ඔයාට පේන්නේ. ඉතින් මේකේ තමයි ඔන්න ඔයා register වෙන්න ඕනේ. ඉතින් ඔයාට account එකක් නැහැනේ. ඉතින් ඔයා කරන්න ඕනේ මෙන්න මේ sign up කියන එක උඩට එන්න. ආවට පස්සේ මෙන්න මේ විදිහේ window එකක් තමයි ඔයාට පේන්නේ. ඉතින් මේකෙදි ඔයාගේ නම වගේ type කරගන්න සාමාන්‍ය දැන් මගේ නම් මම තාරක 0.1 අන්න ඒ වගේ ඔයාට unique නමක් තියෙන්න ඕනේ. මෙතන already කියලා ආවොත් නම අන්තිමේට ඒ කියන්නේ ඒ වගේ නමක් තියෙනවා. තව මේක register වෙච්ච ඒ හින්දා ඔයාටම කියලා මොකක් හරි නමක් හදාගන්න password එක ගහන්න නැවතත් password එක ගහන්න. ඊට පස්සේ first name එක last name එක ඔයාගේ phone number එක අනිවාර්යයෙන්ම ගහන්න. company එක ප්‍රශ්නයක් නැහැ. ඔයාගේ මෙන්න මෙතනට දෙන account username එකම මේ company එකට දෙන්න.
ඔයාගේ ඇඩ්‍රස් එක දෙන්න, සිටි එක, ස්ටේට් එක, පෝස්ටල් කෝඩ් එක, කන්ට්‍රි එක ඔයා දෙන්න. ඉතින් ඔයාගේ පෝස්ටල් කෝඩ් එක ඔයා දන්නේ නැත්නම් ඔයා ඉන්නේ දැන් අම්බලන්ගොඩ නම් අම්බලන්ගොඩ පෝස්ටල් කෝඩ් කියලා ගවහම අර කෝඩ් එක ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයා ඊමේල් ඇඩ්‍රස් එකක් දෙන්න. මෙන්න මෙතන දෙනවා primary URL කියලා. ඉතින් ඔයාට පුළුවන් ඔයාගේ Facebook එකේ මෙතනට දෙන්න Facebook එකේ ඔයාගේ URL එක. ඉතින් ඔයාලා Facebook එකට ඔයාගේ ප්‍රොෆයිල් එකට ගියාට පස්සේ ඔයාට පුළුවන් මෙන්න මෙතන තියෙන ඔයාගේ දැන් මේක නෙවෙයි Facebook එකට ගියාට පස්සේ මෙතන තියෙන එක copy කරලා මේ විදියට ඔයාට පුළුවන් මෙතනට paste කරගන්න. හරි. ඉතින් මේක නෙවෙයි දැන් මෙතනට එන්නේ. ඊට පස්සේ ඔන්න තියෙනවා අපිට අපේ මුදල් ගන්න පුළුවන් එක. ඉතින් අපිට මුදල් ගන්න පුළුවන් ඉන්නේ PayPal account එකට. ඉතින් මෙන්න මේ PayPal account එක හරහා අපේ බැංකුවටම මුදල් ගන්න පුළුවන් හැකියාව මේ site එකේ තියෙන ලොකු විශේෂාංගයක්. හරිද? ඉතින් PayPal account එකක් නැති කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යයෙන්ම පල්ලෙහා description එකේ මම දාලා දිනවා කොහොමද PayPal account එකක් ඔයා හදාගන්න කියලා. ඉතින් PayPal account එකෙන් කරන්නේ ඔයා මේ site එකෙන් උපයන මුදල් ඔයාගේ අතට ගන්න පුළුවන් මෙන්න මේ PayPal account එකට අරගත්තට පස්සේ ඔයාගේ බැංකුවට කෙලින්ම ගන්න පුළුවන්. හරි. ඉතින් ඒක හදාගන්න පල්ලෙහා description එකේ link එකෙන් ගිහිල්ලා. ඊට පස්සේ ඔයා කරන්න ඕනේ මෙතන agree කියන එකට tick එක දාලා sign up කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාව normally ඔයාව මේ site එකට thanks කියලා successful කියලා මේකට login වෙනවා. ඉතින් මම දැන් මේකේ login වෙලා ඉන්නේ හින්දා මම මේ විදිහට back වෙලා මෙන්න මේ login කියන එක උඩ click කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේ විදිය වින්ඩෝ එකක් තමයි ඔයාට මුලින්ම එන්නේ. ඉතින් ඔයාට thanks කියලා මේකට මුලින්ම පාර එනකොට ඉතින් ආවට පස්සේ ඔයාට මේ විදිය වින්ඩෝ එකක් තමයි පෙන්වන්නේ. මේ වින්ඩෝ එක මොකක්ද, මේකෙන් අපිට මොකක්ද පෙන්වන්න කරන්න කියලා මම ඔයගොල්ලන්ට ඉස්සරහට කියලා දෙන්නම්. ඒ කියන්නේ දැන් අපි කරන්න ඕනේ, හරි මම ඔයාලට කියලා දෙන්නම්. මෙන්න මේ ඔයා මේ ටැබ් එකට ආවට පස්සේ ඔයා මුලින් මෙන්න මේ links කියන එකට, හරි මෙන්න මේ links කියන එක ආවට පස්සේ මෙන්න මෙතන ඔයාට දෙනවා ඔයාට කියලා ඔයාගේ tracking link එකක්. ඉතින් අපිට කරන්න තියෙන්නේ සරලව මේකේ තියෙනවා එක එක අපිට සේවාවන් තියෙනවා. හරිද? ඉතින් මම ඔයාට පෙන්නන්නම් මේකේ තියෙන සේවාවන් මොනවද කියලා. මුලින්ම අපි යමු මේ site එකට ගියාට පස්සේ ඔයා මෙන්න මෙතනට ආවට පස්සේ මෙන්න මේ hosting කියන එකට එලා මේ share hosting කියන එකට එන්න. හරි? ඉතින් share hosting වලට ආවට පස්සේ ඔයාට normally මෙන්න මේ වගේ window එකක් තමයි පේන්නේ. ඉතින් ඔයාට පේනවා basic මෙන්න මේ වගේ package කිහිපයකට බෙදලා තිනවා. ඉතින් මෙතනදි වෙන්නේ ඔයා හිතන්න website එකක් හදන කෙනෙක් කවුරු හරි එයාට අනිවාර්යයෙන්ම හදන්න ඕන නම් මම මුලින් කිව්වා වගේම domain එකක් සහ hosting එකක් ඕනේ. ඉතින් එයා ඔයාට මම අර ඉස්සෙල්ලා පෙන්නුවා ඔයාගේ track link එකෙන් ඇවිල්ලා මෙන්න මේ විදිහට මෙන්න මේ package එකක් buy කරොත් ඉතින් ඇත්තටම ඔයාට මුදලක් ලැබෙනවා. ඉතින් ඒ මුදල කීයක්ද කියන එක මම ඔයාට දැන් පෙන්නන්නම්. අපි මේ affiliate කියන එකට ආවොත් ඉතින් ඔයාට පෙන්නවා ඔයාගේ යන්න ඒ link එකෙන් කවුරු හරි කෙනෙක් ආවොත් ඔයා ඇවිල්ලා මෙන්න මේ කියන්නේ මේකේ තියෙන package එකක් buy කරොත් ඉතින් අනිවාර්යයෙන්ම website එකක් හදන කෙනෙක්ට මේක buy කරන්නම වෙනවා. ඉතින් ඇවිල්ලා buy කරොත් ඉතින් ඔයාට අනිවාර්යයෙන්ම $65ක මුදලක් එක දවසකට උපයන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් එන්න එක තමයි මම ඔයාලට අද කියලා දෙන්න හදන්නේ කොහොමද මේ site එකෙන් $65ක් ඔයා දවසකට උපයන්න කියලා. ඉතින් මේක අන්තර්ජාලයෙන් මුදල් හොයනවා කියන්නේ නිකන් ඉඳලා මුදල් හොයන්න බෑ. අපිට මොනම දෙයක්වත් නිකන් ඉඳලා කවුරුම මුදල් දෙන්නේ නැහැ. අන්තර්ජාලයෙන් උනත් අපි දෙයක් කරලා ඕනේ අපි මුදලක් හොයාගන්න. ඉතින් මේකට පොඩි මහන්සියක් දරන්න ඕනේ. ඔයාට මොබයිල් ෆෝන් එකෙන්වත් ඔයා ජොබ් එකට ගිහිල්ලා හවස ගෙදර එද්දී උනත් ඔයාට දියුණත් ඔයාට මේ වැඩේ කරන්න පුළුවන් හරිම සිම්පල් විදිහට. ඉතින් ඔයාට බලන්න $65ක වගේ මුදලක් ඔයාට හම්බෙනවා එක්කෙනෙක් අනිවාර්යෙන් ඔයාගේ link එකෙන් ඇවිල්ලා මේ package එකක් buy කරොත්. ඉතින් මේ share hosting වල තියෙන එක package එකක් buy කරොත් ඔයාට $65ක මුදලක් හම්බෙනවා. ඉතින් කිසිම ප්‍රශ්නයක් නැහැ. මේකෙන් අනිවාර්යෙන් ඔයාට වැඩක් ගන්න පුළුවන්. මොකද website එකක් හදන කෙනෙක්ට මේ hosting and domain කියන එක අත්‍යවශ්‍යයි. මේක නැතුනොත් එයාට ඉස්සරහට එයාගේ site එක ඔයා හදන්න ඉන්න කරගෙන යන්න කිසිම හැකියාවක් ලැබෙන්නේ නැහැ. හරි? ඉතින් ඔයාට දැන් මම කියලා දෙන්නම් කොහොමද ඔයා මේ සර්විස් එක මිනිස්සු අතරට ගෙනියන්නේ කියලා මම ඔයාලට කියලා දෙන්නම්. ඔයා මේකෙන් මුදල් උපයන්න. හරි? ඉතින් මේ affiliate කියන එකට ඇවිල්ලා කොලබ් එකක් මේ මෙතනින් login වෙන්න බෑ. affiliate කියන එක ඇවිල්ලා login වලට ගිහිල්ලා ඔයා log වෙන්න. ඊට පස්සේ ඔයා එන්න මේ links කියන එකට. ඉතින් links කියන එකට ඇවිල්ලා ඔයා මෙතනින් ඔයාගේ link එක මෙතනින් copy කරගන්න මේ විදිහට. හරි? ඉතින් මේ විදිහට copy කරගන්න ඔයාට පුළුවන්. ඉතින් මේ campaign උනත් ඔයාට මෙතන create කරන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒක ටිකක් advance. ඔයගොල්ලෝ මේ වීඩියෝ එකට interest නම් අනිවාර්යෙන් පල්ලෙහාන් comment එකක් දාන්න. මම මේව ගැනත් ඔයගොල්ලන්ට ඉස්සරහට අරගෙන එන්නම්. හරිද? ඉතින් මේකෙන් අනිවාර්යෙන් ඔයාට $65ක මුදලක් එක දවසකට හොයාගන්න පුළුවන් හැකියාව තියෙනවා මේ method එක හරහා. ඉතින් මේ විදිහට මේ link එක ඔයා copy කරගත්තට පස්සේ
හරි ඊට පස්සේ ඔයා එන්න මෙන්න මේ මම කියන්නම් දැන් ඔයා කොහොමද මේකෙන් මුදල් උපයන්න ඔයාගේ ලින්ක් එකෙන් මිනිස්සුන්ව මේ සයිට් එකට ගෙන්න ගන්න කියලා හරි ඉතින් ඔයා එන්න Facebook එකට අපිට ලොකුම social media platform එක Facebook එකට ඇවිල්ලා ඔයා මෙන්න මෙහෙම type කරගෙන freelance and web design and develop කියලා ඊට පස්සේ ඔයාට පේනවා මෙන්න මේ විදිහට group set එකක් එනවා. ඉතින් group වල ඉන්නේ පොඩි ගණන් නෙවෙයි. ඉතින් ඔයාට පේනවා web developer ඉතින් මෙයාලට අනිවාර්යයෙන්ම hosting and domain ඕනේ. ඉතින් මේකේ 115යි k ඉන්නවා 813යි k ඉන්නවා. ඉතින් මාරම ලොකු group එකක්. ඉතින් මේ group එකකින් මේ වගේ groups ටිකක් මම අරන් දෙනවා මේවට join වෙලා දැන් මේ groups කිහිපයක් තියෙනවා 150යි ඉතින් ඇත්තට ලොක්කු 213යි කේ ඉතින් මේ වගේ ලොක්කු පිරිසක් ඉන්න group එක මොකද මේ design web design කියන්නේ අනිවාර්යයෙන්ම දැන් තාක්ෂණයත් එක්ක අනාගතේ අනිවාර්යයෙන්ම කෙනෙක්ට site එකක් හදන්න ඕන නම් එයාට ඕනේ අනිවාර්යයෙන්ම hosting domain එකක්. ඉතින් මෙතනින් මේ group එකකින් එක්කෙනෙක් ඔයාගේ link එකෙන් ඔයාට ගන්න බැරි කමක් නැහැ. ඔයා අනිවාර්යෙන් පොඩ්ඩක් මහන්සි වෙන්න ඔයාට කිසිම ගන්න බැරි කමක් ලැබෙන්නේ නැහැ. ඉතින් ඔයා මේ site එකක link එක ඔයාගේ දාන්න නිකන් දාන්නම් ඔයාලා දාන්න එපා ඔයා කරන්න ඔයා Canva එකට ගිහලා මගේ Canva වීඩියෝ එක බලන්න ඔයා මම description එකේ දාන්නම්. ඉතින් ඔයා නිකන් normal හදාගන්න ඔයාට hosting එකක් ගන්න ඕන domain එකක් ගන්න ඕන English වලින් පොඩ්ඩක් Google Translate දාලා type කරගන්න පොඩි post එකක් ඒක උඩින් ඔයාගේ link එක දාන්න මෙන්න තියෙනවා මම දැන් ඔයා ගත්ත විදිහට ඔයා ගත්ත මෙහෙම මේ hosting service එකෙන් මේ hosting එක සහ domain එක ඇත්තටම ගොඩක් හොඳයි. ඔයා recommend කරලා ඔයා දාන්න ඔයාගේ link එකත් එක්ක කැමති කෙනෙක් ඉන්නවා නම් ගන්න කියලා. ඉතින් එහෙම දැම්මට පස්සේ කවුරු හරි link එකෙන් ආවට පස්සේ ඉතින් ඔයාට පේනවා net click කියන්නේ ඒ ඔයාගේ link එකෙන් ආපු ප්‍රමාණය මෙතන පෙන්නනවා. හරිද? ඉතින් ඒ වගේම ඒ ඇවිල්ලා කවුරු හරි කෙනෙක් buy කරොත් ඔයාට ලැබෙන මුදල් ඩොලර් ප්‍රමාණය මෙන්න මෙතනින් පෙන්නනවා. ඉතින් ඔයා හිතන්න එක්කෙනෙක් ඇවිල්ලා අනිවාර්යෙන් buy කරොත් ඔයාට අර මම කිව්වා වගේ අනිවාර්යෙන්ම ඔයාගේ PayPal account එකට අනිවාර්යෙන්ම ඔයාට ඩොලර් 65ක් ලැබෙනවා. ඉතින් එක දවසකට ඩොලර් 65ක් හොයන්න පුළුවන් method එක මෙන්න මේක තමයි. ඉතින් මේක හරියට කරන්න මේ වීඩියෝ එකට interest නම් මේකෙන් ගන්න පුළුවන් ගොඩක් වැඩ තියෙනවා. තව මේකෙන් ගන්න පුළුවන් benefit තියෙනවා මම ඔයාලට කියලා දෙන්නම්. ඉතින් ඒ හින්දා අදම මේ වැඩේ පටන් ගන්න බලලා වැඩේ කරේ නැත්නම් ඔයාගේ කැපුණ data ටිකටත් මෙච්චරලා බලපු ඒක අසාධාරණයක් වෙනවා. ඒ හින්දා අදම වැඩේ පටන් අරගන්න අපේ Telegram group එකට අනිවාර්යෙන් join වෙන්න. join වෙලා මේ වැඩේ ඉස්සරහට ඔයා කරගෙන යන්න. හරි මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන්න. වීඩියෝ එක තවත් යාළුවන්ට share කරන්න අමතක කරන්න එපා. ඒ වගේම වීඩියෝ එකට like එකක් දාන්න. අපි subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න. ඔයා ගාව Payoneer dollars තියෙනවා නම් අනිවාර්යෙන්ම Telegram group එකට ආවට පස්සේ මාව contact කරගන්න. බැංකුවට Payoneer dollars ගන්න එපා. අඩු rate එක තමයි ලංකාවට එන්නේ. මම Payoneer dollars ටික ගන්නවා. අරගෙන ඔයාගේ බැංකුවට විශ්වාසනීයව සල්ලි ටික දීලා ඒ කටයුත්ත කරලා දෙන්නම්. ඉතින් ඕක තමයි අද මට මේ site එක ගැන මේ method එක ඔයගොල්ලන්ට කියලා දෙන්න ඕනුනේ. ඉතින් comment එකක් දාගෙන යන්න ඊළඟ වීඩියෝ එකකින් අපි හමු වෙමු. channel එක subscribe කරලා තියාගන්න. හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. හැමෝටම ජයෙන් ජය.